16 වතාවක් ආනන්ද මට ආයුෂ කල්පයක් ඉන්න පුළුවන් කියලා දේශනා කරද්දී හිත මාරේ වහගෙන. බුදුරජාණන් වහන්සේ ආයු සංස්කාරය අත්හැරියා. පොළොව කම්පා වුණා. ආනන්ද මහ තෙරුන්ට කියා හිටියා. ආනන්ද ආයුෂ අත්හැරියා. 16 තැනක ඔයාට ආරාධනා කරන්න මම කියලා තිබ්බේ. ආනන්ද ඔබ ආරාධනා කළේ නෑ. බුදු කෙනෙක් ජීවත් වෙන දවසක් හරි මට ආරාධනා කරන්න බැරි වීම නිසා මග හැරුණා නේ කියලා හිතනකොට ඒ හදවත පැලුන් නැත්තේ අටලෝ දහමට කම්පා නොවන නිසා. ඒව දරා ගත්තා. පිරිනිවන් වඩින ගමනේදී ආනන්ද මට කලන්තයි කියලා 25 පොළොක බුදුරජාණන් වහන්සේ අසුන් තියෙනවා. එතකොට තමන්ගේ ජීවිතය දෙවෙනි තැනට දාලා උපස්ථාන කරපු බුදුරජාණන් වහන්සේ 25 පොළොක අසුන් ගන්නකොට ඒවා දරාගෙන සිටීම ආනන්ද මහතෙරුන්ගේ ප්‍රාතිහාර්යයක්. මට පිපාසයි ආනන්ද පැන් ටිකක් අරන් එන්න. පැන් ගන්න යනකොට බොර වෙලා වතුර. ඇත්තටම ලොවුතුරා සම්බුදු කෙනෙකුට කොහොමද බොර වතුර දෙන්නේ? බුදුරජාණන් වහන්සේට පිපාසිත බව හැබෑව. කොහොමද මේ වතුර දෙන්නේ? බොරයි. මඩ. අනේ ස්වාමීනි මොහොතක් ඉස්සරහට වඩිමු. ආනන්ද මට නම් ගොඩක් පැන් පිපාසයි. එතකොට බොර වතුරද දෙන්නේ බුදුරජාණන් වහන්සේගේ වචනේ අහන්නේ කියන දෙයින් බුද්ධ වචනේ ඉස්මතු වෙලා බොර වතුර පැත්තට පායස වුණා. පාත්‍රය අරන් යනකොට වතුර නිල් දිය කැටි. සමහර ගම්මාන වලට යනකොට ගම්මාන වල ලින් වහලා බමනවා. බුදුරජාණන් වහන්සේ පැන් වළඳයි කියලා. බුදුරජාණන් වහන්සේට පැන් දෙන්න වෙයි කියලා වතුර ලින් වල වතුර වහනකොට පිදුරු දාලා ඒවා දකින්නකොට දරාගත්තා. කවදාවත් මිනිස්සෙක් එක්ක රණ්ඩුවට ගිහිල්ලා නැහැ. කවදාවත් මිනිස්සෙකුට චෝදනා කරලා නැහැ. රණ්ඩුවකට ගිහිල්ලා නැහැ. අටලෝ දහම දරාගත්තා. බුදුරජාණන් වහන්සේ ගස් දෙකක් අතර ඈත ගම්මානයක, ඈත කවුරුත් නැති ගම්මානයක පිරිනිවන් සැතපෙලා. ස්වාමීනි මේ චූටි නගරයක ඇයි සැතපෙන්නේ? ඇයි පිරිනිවන් පාන්නේ? කියන්නේ බුදුරජාණන් වහන්සේට පොඩ්ඩක්වත් සත්කාරවල අඩුවක් වෙනවට කැමති නෑ බුද්ධ ගෞරවය. ආනන්ද පොඩි නගරයක් කියලා කියන්න එපා. කලින් කුසාවතී රාජධානිය මේ කුසිනාරාව බණ කිව්වා. බලන්නකෝ ඊළඟට ආවා බුදුරජාණන් වහන්සේ ගැන සෙනෙහසක්. ඒ සෙනෙහස සෝවාන් කෙනෙකුටවත් දරා ගන්න බැරි එකක්. කණුවක් අල්ලාගෙන වැළපුණා. බුදුරජාණන් වහන්සේ ඉක්මනින් පිරිනිවන් පානවා කියලා. පපුව පැලුන් නැත්තේ ඒ තරමට දරාගත්තා. ඒ දරා ගැනීමත් දෝර ගලාගෙන අර මහා හයියෙන් යමක් අල්ලගෙන ඉන්නකොට දාඩිය ගලනවා වගේ එයාගේ ඇඟ වෙවුලනවා සමහර වෙලාවට. අටලෝ දහම දරාගත්තා තමයි. ඇස් වලින් රූරා කඳුළු වැටුණා. කෝ මේ ආනන්ද කියලා ඇහුවා. ආනන්ද මෙහෙ එන්න. කොච්චර ධර්මයේ දේශනා කළාද ආනන්ද හටගත්ත සියලු දේ නැසෙනවා කියලා. ප්‍රියමනාප දෙයින් වෙන් වෙන්න වෙනවා කියලා. ඒ නිසා ආනන්ද තමාට තමා දූපතක් කරගන්න. ඔය දහම ඔයා තුලම කලත්ත ගන්න ආනන්ද. දහමෙන්ම දූපත හදාගන්න. කත පුඤ්ඤෝසි ත්වං ආනන්ද. ආනන්ද ඔයා ගොඩාක් පින් කරපු කෙනෙක්. කත පුඤ්ඤෝසි ත්වං ආනන්ද. ආනන්ද ස්වාමීන් වහන්සේට බුදු මුව මඬලෙන් වදාළා ආනන්ද ස්වාමීන් වහන්සේ කියන්නේ පින් කඳක් කියලා. ඛිප්ප මේව ආනන්ද. ආනන්ද ටික කලකින් ඔබ නිකලෙස් වෙනවා. ඉතින් බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පෑවා. පිරිනිවන් පෑවට පස්සේ මිහි මඬල සලිත වුණා. ආනන්ද ස්වාමීන් වහන්සේ පැත්තකට වෙලා ගොඩාක් දේවල් කල්පනා කළා. එළි වෙනකල් ලෝ දහම ගැන අනුරුද්ධ ස්වාමීන් වහන්සේ ආනන්ද ස්වාමීන් වහන්සේට තව තව කිව්වා. අටලෝ දහමට කම්පා නොවන බිත්ති ඇති ආනන්ද මහ තෙරුන්ට බණ කිකියා කපරාරු ගැහුවා ඒ බිත්තිය. කපරාරු ගහපු බිත්තියේ හුණු මදිනවා වගේ බණ කිකියා උණු මැන්දා. අටලෝ දහමින් කම්පා නොවන මැදුරක් අනුරුද්ධ මහ තෙරුන් ආනන්ද මහ තෙරුන්ගේ හදවතේ හැදුවා. මිනිස්සු ධාතු බෙදා ගන්නට කලබල කළද්දී ආනන්ද මහ තෙරුන් පැත්තකට වුණා. ඇයි ඉන්න කාලේ ටික කළා. බුදුරජාණන් වහන්සේගේ සම්බුදු සිවුර චීවරය පාත්‍රය පපුවට තුරුල් කරගෙන පා ගමන් වැඩියා. පාරේ ඉන්න මිනිස්සු අහනවා ඔබ වහන්සේ කලින් තනියෙන් වඩින්නේ නෑ බුදුරජාණන් වහන්සේත් එක්ක වඩින්නේ කෝ බුදුරජාණන් වහන්සේ කියලා අහනකොට නිහඬව වැඩියා. පාත්‍රය තුරුල් කරගෙන ගන්ධ කුටියේ පාත්‍රය තියලා පරණ විදිහටම උපස්ථාන කළා. සංඝයා ආනන්ද තෙරුන්ට චෝදනා කළා. ආනන්ද තවම සංසාරේ යන ඔයා ගාව සංසාර ගඳයි කියලා. භාවනා කළ අරහත්ත්වයට පත් වුණා. කාරණා පහකින් ආනන්ද තෙරුන්ට චෝදනා කළා. ආරාධනා කරපු නැති එකට ජීවිත සංස්කාරයට සිවුර මහගන්නකොට පාගල මැහුවා කියලා. කාන්තාවන්ට කලින් බුදු සිරුර වඳින්න දුන්නා කියලා. ඔය කාරණා පහකින් සමාව ගත්තා. වරදක් නැති බව කීවා. සමාව ගත්තා.. මහා කැලේකට ගියා. තනියෙන් භාවනා කරනවා. බලන්නකෝ අටලෝ දහම ආනන්ද ගුණ සුවඳ විහිදෙනකොට දැනිච්ච මිනිස්සු හොයාගෙන ආවා කැලේට. උයන් පාලා කිව්වා එන්න එපා. අපේ මහා තෙරුන් තනියෙන් ඉන්නේ. බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාලත් අවුරුදු 40ක් ජීවත් වුණා. ඊට පස්සෙත් කැලේ. ආනන්ද සාංශ කුටියෙන් අතුරුදහන් වෙලා මිනිස්සු ඉදිරියේ පොළොවෙන් මතු වුණා. මාව හොයාගෙන එන මිනිස්සු වළක්වන්න එපා. මන් නිසා නෙවෙයි. බුදුරජාණන් වහන්සේ මුණ ගැහෙන්න එන මිනිස්සු බුදුරජාණන් වහන්සේ වැළැක්වුවේ නෑ. මේ ආනන්ද කොහොමද මිනිස්සු වළක්වන්නේ? එන්න දෙන්න. ඒ මිනිස්සුන්ට බණ කිව්වා. ගංගා නම් ගඟ මුදුනේ ආකාශය. මිනිස්සු ධාතුන් වහන්සේලා වෙනුවෙන්වත් රණ්ඩු වෙන්න එපා කියලා. ආකාශේ පිරිනිවන් පාලා දෙපැත්තට ධාතුන් වහන්සේලා බෙදිලා ගියා. ඔන්න ඔය ධාතුන් වහන්සේලාගේ කොටසක් දෙව්ලොවින් හෝ යම් තැනකින් හෝ මේ ආනන්ද මහා සෑයේ තැන්පත් වෙනවා..